හෙල්ලෝල්ලමයි කොහොමුද සුබ දවසක් එව හැමෝටම මම හිතන්නේ දැන් දවස් ගානකට පස්සේ තමයි මම වීඩික දාන්නේ මට මේ පොඩ්ඩක් කාරය බහුල වුණා වැඩත් එක්කතින් විඩික දාන බැරුණ ඇත්තටම කියන කැමති හොඳ ප්‍රතිචාර ගොඩක් තියෙනවා මගේ මහිතන වටසප් ගරුප් එකත් දැන් පිරිලා තියෙන්නේ ඒවගේම YouTube එකෙත් සබස්ක්‍රයිබස්ලා ඉත සත්සයක් විතර දැන් අපට ඉන්නවා බොහොම ස්තුතිය ඔයගොල්ලන්ගේ ආදරයට. ඒ වගේම වීඩියෝ සුත් දැන් ඔන්න පොඩ්ඩක් ඇවිල්ලා තිනුටට කොහොම හරි thank you so much හැමෝටම. ඉතින් ඔයගොල්ලෝ දන්නවා මගේ WhatsApp group එකේ ඉන්න කට්ටිය දන්නවා මගේ birthday එක තිබ්බා නොවැම්බර් 13. ඉතින් ඒක වෙනුවෙන් මම ඔයගොල්ලන්ට පුංචි gift එකක් දෙන්න ලෑස්ති කරලා තිබ්බා. ඒක තමයි මේ free ෆොටෝග්‍රෆි වර්ක්ෂොප් එකක් එකන් මීඩිය වර්ක්ෂොප් එකක් ඒකට කරන්න ඉන්නේ ලංකාවේ ඉන්න ජනප්‍රිය මාධ්‍යවේදී ඇතුළු කීපදනෙක් ඇවිල්ල ඔගලන්ට ෆොටෝග්‍රෆී ගත්තුත් කැමරාවේ ඒටික කොමද එක මේක ඇත්තම වැදගත්වන්නේ ෆොටෝග්‍රෆි ගැන දැන්න ඇති කට්ටියට කිසිම දෙයක් අවබෝධයක් නැති කට්ටියට තමයි එක වටින්නේ. ඉතිං අපේ මේ ලබන සමුද තමයි හිතන්ගන්න කොළම්බු මේ ගෝල් ෆේස් එකේ කොළඹ ගෝල් ෆේස් එකේ තම අපි කරන්න හිතන්ගන්නේ වර්ක්ෂොප් එක සහ උගලට මොනහරි කැන ජීවිත ප්‍රශ්න මොනහරි ස්ටාක් කලා නතින මහිතන මේක හොඳ අවස්ථාවකය කියල මොකද ලංකාවේ මංහිතන් සාමානයෙන් වැඩිය මුදලක් අය කරන මොටිවේෂන ස්පික කෙනෙකුත් අපිත් එක්ක එනවා. ඉතින් ඔගලට මොක් කරේෂක කරේමන හරදයක් කතා කරන්න දෙරෙන එන්න මොකද ෆ්‍රී දෙන්නේ මම ගානේ ලොක ඔපචනට එකක් කියලා හිතන වගේම ගොඩක් දෙවල් අපි දට කරන්න හිතන් ඉන්නවා. හරි අපි වැඩි පටන්ගමු හයි ම ෂේන් වනිින්ටන් බියොන්ද ප්‍රම් චනල එක වෙනුවෙන් පයිට් ගයිසන අදම මේ ෆොට එක තමයි කාල ග්‍රේඩ් කරන්න යස් කරන මම තම්නලක දාලා තියෙන විදිහට මේක කොහොමද සිනමටික් මූඩි විදිහට කල ග්‍රේඩ් එක හදාගන්න කොහොමද කියලම කියල දෙන්න දන්න චුටි මල්ලි කර නගේ කර කමෙන්ට් එකක් දාලා තිබ්බා කොහොමද මේක මොනහරි අපික මේ ජස්මන්ට මොනහරි හදලා මෙහම මොනහරි කරලා කොහොම තියද්දී මේක නැවත තිබ්බ විදිර හදාගන්න කොහොමද කියලා හල තිබ්බ අලුත් වෙනම වීඩ එකක් කරනට ම හිතනවා දැන් මගේ බීව කෙනෙක් නිසම අනිවර බලන ඇති කියලා මේක කරන්න බලන්න මෙතින ඩොට් තුනක් තියන්නේ මේ ඩොට් තුන හොඳට බලන්න එක කලික් කරන රයි් කලික් කරලා මේ තින රීසෙට් ඩිෆෝල්ට් කියලා එක අප ඩිෆෝල් සටිංස් ට තිබ විදිර හදාගන්න පුළුවන් ඩිෆෝල්ට් දිට රීසෙට් කරන්න අන්න රයිට් හරි නේද හරි යන් අපි මේ අපි කොහොමද සිනමටික් ඉදිර හදාගන්න කොහොමද කියලා බලමු හරිම ලේසි. ඉතින් මම මේකට මම හදාගතු ප්‍රීසට් එකක් තියෙනවා මම ප්‍රීසට් එක හදනට ඔගලන්න මුලින්දල කියලා දෙන්න ඒ නිසා හොඳට බලාගන්න මොකද මේ දැන් ගොඩක් කට්ටි සමහරකටි තාමත් අර පුරුද්දට ප්‍රීසෙට් ඉල්ලනවා ප්‍රීසෙට් අනුන්ගෙන් ඉල්ලන්න මේ තමන් හදාගන්න පුරුදු වෙන්න මම කියන්න මේ මගේ මේ විදිරම හදන්න කියලා මොකද මේ ඊට වඩා හොඳට දෙයක් කරගන්න පුළුවන් මේ ඔගොල්ලන්ට පුරුදුනට පස්සේ රයිට් මෙන්න ප්‍රීසෙට් එක රයිට් හොඳට බලන්න මේ තියන්නේ කලින් තිබ්බ විදිහ මේ තියන්නේ ආෆ්ට අපි බලමු කොහොමද මේක මුලින්දල හදාගන්න කියලා ලයිට්වල අපි එක්ස්පෝෂක මේ වගේ පොඩ්ඩක් පහක් වැඩි කරගන්නවා ඒ වගේම කන්ට්‍රස්ට් එක තියාගන්නවා 55 කන්ට්‍රස්ට් වැඩි කරට පස්සේ මේ හැම කල එකක්ම උපරිම එකන් කල එක වැඩි වෙනවා කල එක දැමි බලන් 55 තියෙන දෙමේද කල එක ෆේඩ්ෙනවා මේ කල එක වයිටුත් වැඩිනවා ඩාකුත් වැඩියනවා කල එක වෙනස හොඳට බලන්න වෙනස කල එක පොඩ්ඩක් කර හොඳට මූඩි මට වන මූඩි ගතියන දුකට මූඩි ගතියන රයිට් හයිලයිටස් අඩුම කරන්න බලන් හයිලයිටස් මෙහම තිබොත් කැතයි ගොඩක් සෙට නෑවගේ නිසා ම හයිලටස් අඩු කරන මොක හයිලටස් මට ඇඩ් කරන තැටිකත්න ටිකම පස්ස ඇඩ් කරගන්න වෙන ඩිටක් එක ම හිතල තමයි මේ විදිර කරගන්නේ ෂඩෝස් උපරිම වැඩි කරගන්නවා වයිටස් බලන් වැඩියුණුත් මොකද වෙන්න කියලා දවගලට මේ හිස්ටෝග්‍රම එක බැලුවත් මේ පැති මේ පැතින බ්ලක්ස් ඉට පස ෂඩෝස් තින ඉට පස්සේ එක්ස්පෝෂ් තින ඉට පස්සේ හයිලයිට් තින වයිටස් එකන්නේ වයිටස් තමයි උපරිම එකන්නේ හයිලයිට් ලට තොඩා වැඩි වයිටස් කෙන්ට එකැනෙ බලන්න බලන්න වයිටස් වැඩි විදි වෙනද ඉතින් ලොක ඩමෙන්ච එකක් වෙන පුළන් වයිටස් හරියට බැලස් කරගත නැති වුණොත් වයිටස් අපි තිබ ගාන්ට තියමු
රයිට් වයිටස් මයිනස් 100 දන මේ ඉමේජ් කරනු හැම කරම එක සෙට්ෙන්න්න නිසා ඒක මම කියන්නේ ප්‍රීස් මේ ඔගුල ප්‍රීසට් එකක් කදාගන්න හැම කරම සෙට්ෙන්න මේක මේ විදිට බ්ලක්ස් මේ විදිර තියාගන්න ඒ වගේම කලක ටෙම්පරේච් එක මම වැඩි කරලා තියෙනවා පොටමට යෙලවිශ් ගතියට ඕන නිසා කෙලින් වැඩි කරලා තියෙනවා අද කෙල්වින් එක දකුණට යන්න මේක යෙලෝ වෙන යෙල විශ් වෙනවා වම් පැතර අද්දි යන්න මේක බ්ලූ වෙනවා බලන්න එක යන්න යෙලෝ වෙනවා එතකොට මේක වම් පැත්තර යන්න බ්ලූ වෙනවා සාමාන්‍ය බ්ලූ අපි යස් කරනවා උදේට කැන උදේගැන් ටික් පාන්දර වගේ සීන්ස් වලට ඒවගේ බ්ලු කර ටෙම්ප්‍රේෂ කඩුවන රෑට හවසට මේක කෙල්වෙන්න ගොඩ කඩුවට යස් කරනවා එකන ඒක අවස්ථාවලදි මම මෙතන මූඩි ගති පොඩක්ස් වැඩි කරගන්න මේක මේ දවාල හපු ෂොට් එකක් එක නිසා මම පොඩක් වැඩි කරලා එහම කරගන්න ටින්ට එක මේ ගන්න තියාගන්න වයිබ්‍රන්ස් අඩු කරන්න අඩු කරලා සචුරේෂන් එක පොඩ්ඩක් තව අඩු කරන්න 50ක් විතර ඊට පස්සේ ඉෆෙක්ට්ස් වලට යන්න ඉෆෙක්ට්ස් වල මම ක්ලැරිටි වැඩි කරලා තියෙනවා ක්ලරිට අඩු කරලා ටෙක්ස්ට එක පොඩ්ඩක් වැඩි කරලා තියෙන පොප්පෙන්න්න ඩිහෙස් කරලා තින පොඩි අර හිස් ගතිය පොඩි හේස එකක් තිබෙන හැ මංගද ඩිහෙසක වැඩි කරට පස්සේ එබලන්න දැ අප ඉංගලිශලින් හේස් කියන මීදුමන මේ මීදුම කපාන්න තමයි මේ ඩිහෙස එක තින් ඩිහේස කියන්නේ වට තේරනවානේ එතකොට මේ පත ඩිකට පස හේස එක එකන වැඩි වෙනවා හේසක ඇඩ් කරගන්න පුළ මීදුම වගේ වයිට වැඩි වෙලා හයිලට්ස් මේ වෙලා එක සෙටනෑ ති මම කද කරේ හේසක ගොඩක් අඩු කරා හරි මේක හරි ඉටවස මම කව සජස්පන්ටලටම ගිහිල නෑ ඊට පස්සේ මම යනවා කලමික්්චකට කලමික්ෂක බලන් ම කලස් මෙතන එකයිදකයි මෙ මේ බ්ලූ දක්වා ඔක්කොම හදල තියෙන්නේ බලම් රෙඩ් එක්කොම හදල තියෙන කියලා රෙඩ් එක හිව එක මේක බලන් හොතර බලාගන්න බලගන ඔගුල හදාගන්න මොකද වැඩිපුර වෙලාවක් ගන්න මොකද තකොට ගොලන්ට බෝරිගෙනවානේ මේක හරි ලේස් වැඩක් හොඳට බලාගන්න ඉට පස්සේ මේ තියෙන්නේ ඔරෙන්ජ් එක මේක ස්කෙනෙ පොඩක් අඩු කරලා මේ මිගල ලොමිනස් පොඩක් ස්කෙනෙ මටික වැඩි කරගත්තවම ඒත්තකම යෙලෝ මම එක අඩු කරලා ලුමිනස් එක වැඩි කරගෙන තියෙනවා ග්‍රේන් එකත් මම ලොමිනස් අඩු කරලා සචුරේෂන් පොඩ්ඩක් අඩු කරලා හිවක වැඩි කරලා තියෙනවා ඇක්වගේ ම හිව කවුඩක් අඩු කරලා තියෙනවා ඒවගේම සචුරේෂන් නිියවටල් විදිර තියාගෙන තියෙන ගැන ඒගානම ලුමිනස් අඩු කරලා තියෙනවා වගේ බ්ලූ වල ම ලුමිනස් වැඩි කරලා දෙකක් වැඩි කරලා සචුරේෂන් පොඩක් අඩු කරලා හිවක වැඩි කරලා තියෙනවා කල ග්‍රඩින් එක ම පොඩි වැඩක් කරලා තියෙනවා අපි බලමු කල ග්‍රඩින් එක මම කරලා තියෙන්නේ මුලින්ම මුලින්ම හැද හයිලයිටස් හයිලයිටස් මේක මේ බ්ලූ ගති පොඩක් ඇවෙල්ල තියෙන්නේ මෙතන හයිලයිටස් වලම බ්ලූ එක කන්ට්‍රස්ට එක අඩුවෙන්න මම පොඩක් ආරම්භක අවස්ථා වගේ මේ කල විල් එක ගොඩක් ලා කල එකක් තමයි දුන්නේ ඒවගේම ඉට පසම මිට්ටෝන් සල්ටගේ මිට්ටෝන්සල මට අර මකර ගොඩකර කහගති ගන්නවන් නිසා මම මිට්ටෝන්සල බැලන්ස් කරගත්තා නේගාන්ට ෂඩවස්වල්ට මම ඒත් කොලයි යෙලෝ එක පොඩක් අතර තියෙන කලෙක් මම පොඩක් බැලන්ස් කරලා තෝර ගත්තා ඉට පස්සේ මේක බ්ලෙන්් කරලා තිනවම හැට හයක් බැලන්ස් කරලා තිනවා 14කට ඊට පස්සේ ඩීටල්ස් ශාප්නස් පොඩක් වැඩි කරලා තියෙනවා ඒටික එච්චරයි ඊට පස්සේ මම මොකක්ද කරේ ඉට පසම කැලිබ්‍රේට් කරාවට මතක තිරව කැලිබ්‍රේට් එක බ්ලු ප්‍රයිමරි වැඩි කරලා තියෙනවා මේ ග්‍රීන් එක මෙහෙම හද බැලන්ස් කරලා තින තමන්ට ඕන විදිහට තමක මේ මෙහම කරන්න පුළුවන් තුරර ස්කිනෙකුල රෙඩ් ගති වෙනවා ඒක නිසා තම 69කට වගේ කියලා තිබ්බ 62කට ඒ වගේ ගානකට තියලා තිබ්බ මාස්කින් ම යස් කල ති හොඳර බලගන්න මාස්කිම කොමති යස් කර කියලා මාස්ක එකක් ම මුලින් දාලා තියෙනවා ගලට පෙන මාස්ක දාලා තියනෙ රඩියල් ග්‍රඩි එකක් දාලා තියන ඒක මම එක්ස්පෝෂ අඩු කරලා තියෙනවා එත් එකම එච්චරයි හරි ඉට පස මම ලිනිය ග්‍රඩියන්ට එකක් දාලා තින මේ පැත්තේ මේ පැත්ත පොඩක් කර නැත්තම ගොලබල මේ ලිනිය ග්‍රඩින් ගුණම පොඩ්ඩක් කර අමුතු ගතියක් තියෙනවා එක ලිනිය ග්‍රඩින් එක ඇඩ් කරට පස්සේ මේ පොඩි අර පොඩි ෆිල්ලයක් පොඩක් ගොඩක් මඩක් නැති මට පොඩක් කර ලයිට් ගතිකුත් පොඩක් ඕන වෙච්ච නිසා මං එක හිතලා ඇඩ් කරගත්තා එක වාට අනු එක ඔව සෙට නැතම් වට අයින් කරගන්න පුළුවන් ප්‍රශ්න ඒවගේම සබ්ජෙක්් එක ම ඉන්වර්ට් කරලා ඉන්වට කරන ම පොඩක් වැඩි කරගත්තා මේ හයිලයිටස් මංක හයිලටස් මං ඇඩ් කරගන්න කියල පස්සේ ඒවගේ වයිට් පොඩක් වැඩි කරගත්තා නැතන් ගුල බලන්න අර පොඩක් පොප්පෙනවා අඩුයි
එත් එක්කම මම මේක සබ්ජෙක්ට් එක නැවතත් ඉන්වර්ට් කරලා දනවන ඉන්වර්ට් කරගන්න මෙහෙම ගියා ඩුප්ලිකේට් ඇන් ඉන්වර්ට් මාස්ක් දුන්නා. ඒක ආයි අරගෙන මේව කරන්න ඕනේ නැහැ. කෙලින්ම මේක ඉන්වර්ට් වෙනවා. කියන්නේ එතකොට අපි සිලෙක්ට් වෙන්නේ බෑග්ග්‍රවුන්ඩ් එක විතරයි බලන්න. සබ්ජෙක්ට් එක තියලා බෑග්ග්‍රවුන්ඩ් එක විතරක් ඉතුරු වෙනවා. ඊට පස්සේ අපි මම පොඩ්ඩක් ස්පීඩ් එක වැඩි වගේද මන්දා. රයිට් ටයිම් එකත් එක ටක් ගාලා කරගන්න ඕන. ඒකයි මම මේ පොඩ්ඩක් හිමි ස්පීඩ් එක කතා කරන්නේ. ඒකේ බෑග්ග්‍රවුන්ඩ් එක මම දාලා කන්ට්‍රාස්ට් එක බෑග්ග්‍රවුන්ඩ් එක පොඩ්ඩක් වැඩි කරලා හයිලයිට්ස් අඩු කරා. ෂැඩෝස් පොඩක් අඩු කරලා තියෙනවා. බ්ලැක්ස් අඩු කරලා තියෙනවා. ටෙම්පරේචර් එක LN එක ප්ලස් එකක් ඒ කියන්නේ එකක් වැඩි කරලා තියෙනවා. ඒ වගේම ටෙක්ස්චර් එක වැඩි කරලා තියෙනවා. ක්ලැරිටි වැඩි කරලා තියෙනවා. එච්චරයි. වෙන මොකුත් කරලා නැහැ. හොඳට බලා ගන්න. ඊට පස්සේ මේ ප්‍රීසෙට් එක අපි හදාගෙන මොකද කරන්නේ? සේව් කරගන්න. ඉතින් සේව් සෙටින්ග්ස් ගිහිල්ලා මේකට ටක් ගාලා සේව් කරගන්න. රයිට්. නමක් ගාලා ඕන නමක් දාලා ඔයගොල්ලෝ සේව් කරගන්න. රයිට් මම මේක ඕපන් කරගන්නවා. රයිට්. රයිට් මම මේක ඕපන් කරගත්තා. ඊට පස්සේ මම මොකද කරන්නේ ඔයගොල්ලෝ දන්න මොකද කරන්න කියලා ගන්නවා ටක් ගාලා සිලෙක්ටිව් කලර්ස් වලට පොඩ්ඩක් බැලන්ස් කරගන්නවා මේක. බලමු කොහොමද සෙට් වෙන්නේ කියලා. මේ ගානට පොඩ්ඩක් තියාගන්න. ගොඩක්ම තියාගන්න එපා මෙන්ච් එකට හානියක් වෙනවා නම්. රෙඩ්ස් වැඩි වුණා. අර පොඩ්ඩක් මේ පැත්ත මෙහෙම කරාමත් ලස්සනයි. ඔයගොල්ලෝ බලන්න ඔයගොල්ලෝ හොඳට බලන්න මේ විදිහත් ලස්සනයි. ඒත් එක්ක මේකත් පොඩ්ඩක් ලස්සනයි වගේ. වැඩි කරලා මේක පොඩ්ඩක් වැඩි කරගන්නවා. බ්ලැක්ස් පොඩ්ඩක් වයිට් පැත්තට දාගන්නවා. ඊට පස්සේ මම මොකද්ද කරන්නේ? වයිට්ස් වලට ගිහිල්ලා පොඩ්ඩක් මේගොල්ලන්ගේ මේ වයිට් එක පොඩ්ඩක් වැඩි කරගන්නවා ඩ්‍රෙස් එකේ. ඒක පොඩ්ඩක් ලස්සනට පේන නිසා. ඊට පස්සේ යම කලර් ටෝන් එකට ආසයි. ඔයගොල්ලන්ට yellow වලට යන්න ඕන yellow වලින් මෙහෙම යන්න පුළුවන්. yellow වැඩි කරලා මම yellow පොඩ්ඩක් අඩු කරනවා ඒ නිසා. මම ඊට පස්සේ සයන් පොඩ්ඩක් වැඩි කරගන්නවා මේ විදිහට. හරි මම මේ කලර් එකට කැමතියි I like that. ඕකේ. මම මේක රීටච් කරන්න යන්නේ නැහැ. මම මේකට ආසයි. ඊට පස්සේ කර්ව්ස් වලට ගිහිල්ලා පොඩ්ඩක් විතර වැඩි කරලා මේක ඉන්වර්ට් කරගන්නවා. control I ඔබලා brush එක ගන්න B ඔබලා. ඊට පස්සේ දැන් ඔයගොල්ලන්ට පේනවා නේද මේ මෙන්න මේ brush එක එකපාරට නැති වුණා. ඔයගොල්ලන්ට පේන්නේ සමහර වෙලාවට ඔයගොල්ලන්ට මේ brush එක මෙහෙම වෙනවා ඇති. මේ මගේ ළඟදී මල්ලි කෙනෙකුත් කොහොමද මේක කරන්න කියලා. සමහර වෙලාවට ඔයගොල්ලෝ දන්නේ නැහැ caps lock එබිලා press වෙලා තියෙනවා. ඉතින් caps lock මෙහෙම ආයි අන්න දැක්කනේ caps lock ආයි press කරාට පස්සේ caps lock අයින් කරාට පස්සේ ඔයගොල්ලන්ට ඒක brush එක නැවත ගන්න පුළුවන්. නේද? මේක මහ ලොකු ප්‍රශ්න නෙවෙයි සමහර කට්ටිය නොදැනුවත්ව වෙනවා. රයිට් මම ගොඩක් මේව කරන්න යන්නේ නැහැ. පොඩ්ඩක් ලාවට ටක් ගාලා හදිසියට කරන ඔයගොල්ලෝ ගාන්ටි ස්මූත්ලි කරන්න. මේක ටියුටෝරියල් එකන්නේ. රයිට් එහෙනම් මම මේක පොඩ්ඩක් ඔපැසිටි අඩු කරනවා. රයිට් මම හිතන්නේ ඔයගොල්ලෝ අයිඩියා එකක් ගත්තා කොහොමද කරන්න කියලා. රයිට් ඊට පස්සේ මම මොකද්ද කරන්නේ පොඩ්ඩක් කර්ව්ස් ගිහිල්ලා මේක පොඩ්ඩක් ෆේඩ් ගතිය පොඩ්ඩක් වැඩි කරගන්න ඕන නිසා මෙහෙම සම්පූර්ණ දාන්නත් පුළුවන්. ඒක තවුල නැහැ no problem. ඉන්වර්ට් කරගන්න. ඉන්වර්ට් කරගෙන පොඩ්ඩක් මේ බෑග්ග්‍රවුන්ඩ් එක පොඩ්ඩක් මේ ටික පොඩ්ඩක් දාගන්නවා. මට සෙට් කියලා හිතන තැන් වල පොඩ්ඩක් මේක ඇඩ් කරගන්නවා. මේකට කැමති පොඩ්ඩක් ලාවට වගේ. රයිට් බලන්න වෙනස. ඊපස් මේකේ ඔපැසිටි පොඩ්ඩක් අඩු කරලා ඊට පස්සේ මොනවතත් කර්ව්ස් ඇඩ්ජස්ට්මන්ට් එකක් ගිහිල්ලා මේක පොඩ්ඩක් ඩාර්ක් කරගන්න. ඉන්වර්ට් කරගන්නවා ටක් ගාලා අන්නම ඉන්වර්ට් කරගන්න. නිකන් උඩින් පල්ලෙන් ගැන පොඩ්ඩක් කරන්න. නිකන් අර රැන්ඩම්ලි දාලා ඒක මම හැමතැනම කරන්නේ නැහැ. සබ්ජෙක්ට් එක කරන්න එපා. පොඩි අමුතු මේ එකක් එනවා එතකොට. ඒත් එක්කම මේකේ highlights පොඩ්ඩක් වැඩි කර ගන්න ඕනේ image එකේ සමහර තැන් වල. මේ බල්බ් වල පොඩ්ඩක් gloss වල ඊට පස්සේ මේ ඔය ටික මෙන්නම randomly පොඩ්ඩක් තියෙනවා. දැන් මෙහෙම තිබ්බනේ ඊට පස්සේ මේකේ opacity පොඩ්ඩක් අඩු කරනවා. right මම හිතන්නේ image එක ඔයගොල්ලන්ට තිබ්බ විදිහත් එක්ක ලොකු වෙනසක් තියෙනවා මං හිතන්නේ. right මම හිතන්නේ
ඔගොල්ලෝ අයිඩියා එකක් ගත්තා. ඊට පස්සේ මේක shift එකේ control එකේ alt එකේ e එකයි press කරන්න. ඊට පස්සේ මේක පුළුවන් නම් අපිට sharp කරන්න පුළුවන්. sharpen ගියා. sharpen ගිහිල්ලා මේක sharpen කරගත්තා. sharp කරගත්තා. right වචන තීර වෙනා මේ වෙලාවේ. right ඔයගලන්ට පේනවා මේ වෙනස මේ. හොඳට details තියෙනවා. මෙහෙම තමයි Moody cinematic Moody preset එකක් අපිට කැමති විදිහට හදාගන්නේ. ඔයගලන්ට කැමති විදිහට මේක හදාගන්න පුළුවන්. no problem no worries. තනියම ගේමක් ගහන්න අනිවාර්යෙන්ම මේක මේ විදිහට හදාගත්තා වගේම ඉස්සරහටත් වැඩ ටික කරලා ටක් ටක් ගාලා ඕඩර්ස් ගන්න කැමරාවක් ගන්න සල්ලි ටික එකතු කරගන්න මම ඔයගලන්ට ඉස්සරහට කියලා දෙන්නම් කොහොමද ගේමක් ගහන්නේ. ඒ කියන්නේ මම මගේ පෞද්ගලික අත්දැකීම අනුව මම කොහොමද මගේ දේවල් කරගත්තේ මැෂින් එකක් ගන්න කැමරාවක් ගන්න කොහොමද කියලා තමන් කොහොමද එකට earn කරන්නේ කොහොමද කියලා දෙන්නම් අනිවාර්යයෙන්ම. thank you වීඩියෝ එක ඉවර වෙනකම් බැලුවට. මේකේ මොනවා හරි ගත්තා නම් අනිවාර්යෙන් like කරන්න comment කරන්න share කරන්න යාළුවන්ටත් කියන්න මේක බලන්න කියලා. ඒ වගේම ඔයගලන්ට පුළුවන් අපි community එකත් එක්ක set වෙන්න ප්‍රශ්න අහන්න ඉගෙන ගන්න මොකද කරන්න තියෙන්නේ WhatsApp link එක තියෙනවා පල්ලෙහා WhatsApp link එකට join වෙන්න. ඔයගලන්ට කැමති දෙයක් අහන්න පුළුවන් business promotional බෑ. කැමති දෙයක් අහන්න පුළුවන් ඉගෙන ගන්න පුළුවන්. ඒ වගේම මම ඉස්සරහට කියලා දෙනවා voice overs කොහොමද කරන්න කියලා. voice එක විකුණලා සල්ලි ගන්න කොහොමද තමන්ගේ බ්‍රෑන්ඩ් එක හදාගන්න කොහොමද කියලා දෙන්නම්. ඒ වගේම ගොඩක් කට්ටිය අහලා තිබ්බ මේ ෆොටෝග්‍රැෆි වලට තමන් මොකක් කර වැඩක් කරලා පස්සේ සල්ලි ගන්න කොහොමද කියලා එඩිට් එකකට හරි ෆොටෝස් වලට හරි ඒකත් වෙනම ටොපික් එකක් ඒකත් කියලා දෙන්නම්. ගොඩක් දේවල් තියෙනවා කතා කරන්න. දිගටම channel එකත් එක්ක ඉන්න මේක මම කන්ටිනියු කරන් යනවා දිගටම. හැබැයි ඔයගොල්ලන්ගේ සපෝට් එක ඕන. subscribe කරන්න අනිවාර්යෙන්ම. එහෙනම් සුබ දවසක් වේවා. මම ෂේන් වෙලින්ටන් beyond the frame එක වෙනුවෙන් අපි නැවතත් හම්බෙමු තවත් වීඩියෝ එකකින්. එහෙනම් පරිස්සමින් ඉන්න ඕන. හරිද?